හොඳයි. එනකොටම ට්‍රේන් එකක් ආවා. ට්‍රේන් එක ඉන්න ගර්ල්ස් බොක්ස් වල නගින්න බෑ. ඔබට යන්න පුළුවන් මේ සයිඩ් වල විතරයි. ටවුන් shopping mall එක ඇතුලේ ඉන්නේ මෙතන තමයි තියෙන්නේ. ඒ යන්නේ මග දිගට තියෙනවා කඩ දාලා පොඩි පොඩි ස්ටෝල් තියෙනවා. ඉතින් මේකත් කරන්න. जाती कॉस्मेटिक आइटम केक ना इधर ඇඳුම් මිනිස්සුත් ලංකාවේ වගේම තමයි ඉතින් පොඩි පොඩි මායි දාලා දේවල් කරගන්නවා.
පැත්තට යනවා මේ පැත්ත දවල්ට නම් එච්චර ක්වොලිටියක් නැහැ. ගිහිල්ලා බලනවා. ඒකෙන් මායි බොන්න ගන්න. අද දිවායි මොකෝ අතන තනිකර අවුවේ තිබ්බේ ඉවෙන්ට් එක. එතන හිතපු තරම් එච්චර ලස්සන තැනක් නෙමෙයි. වාහනත් අඩුයි. අපේ ලංකාවේ වගේ ලොකු ෂෝ නෙවෙයි. ස්ට්‍රීට්ලා ඉන්නවා ස්ට්‍රීට්ලා. ඊට පස්සේ ලැබුණා නැහැ ස්ට්‍රීට්ලා ඉන්නවා මේ